සුබ දවසක් සියලු දෙනාටම. අද අපි කියන්න යන්නේ දක්ෂ ජනප්‍රිය රංගන ශිල්පියෙක් වන විරාජ් පෙරේරා තම පියාණන් පිළිබඳව පළ කරපු සංවේදී දෙයක් පිළිබඳවයි. විරාජ් පෙරේරා කියන දක්ෂ රංගන ශිල්පියාගේ පියාණන් මේ වන විට සසුන්ගත වී සිටිනවා. සමහර විට ඔබ මෙය නොදන්නවා වෙන්නත් පුළුවන්. ඉතින් පසුගිය දවසක ඔහුගේ ගිහි කල පියාණන් මෙලෙස හමු වීමට ඔහු ගොස් තිබුණා. උන්වහන්සේ බැහැ දැකපු විරාජ් පෙරේරා තම ෆේස්බුක් ගිණුමේ මෙලෙස සටහනක් දමා තිබුණා. මේ ගිහි කල මගේ පියාණන් කඳුබොඩ භාවනා මධ්‍යස්ථානයේ අද බැහැ දැක්කා. උන්වහන්සේ සසුන්ගත වී වසර 18ක් පිරෙනවා යනුවෙන් ඔහු එම සටහන දමා තිබුණා. මෙවැනි පුවත් දිනපතා නැරඹීමට පිටරට අප YouTube channel එක අදම subscribe කරන්න. ඒ වගේම ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි අපි දාන වීඩියෝ සැනින් එසැනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ.